ඔයා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්නේ නැත්තේ මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙලා තියෙන උමාරයාගේ අලුත්ම මියුසික් වීඩියෝ එක හරි නැත්නම් ඒකට අදාළව කවුරු හරි කරපු ගොම්පාට් වීඩියෝ එකක් බලන්න හිතාගෙන වෙන්නේ නැති ඒ විනාඩි 5ක් වගේ සුළු කාලයක් වැය කරලා මේ වීඩියෝ එක බැලුවොත් ඔයාට තේරෙයි මේ දේවල් දැනගන්න ඔයා ඇත්තටම මන්ද පමාවනේ කියලා. එහෙනම් ඉක්මනට යමු අපේ අද වීඩියෝ එකට. ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා බන්න බ්ලොග්ස් එක එකතුන ඔයාව. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගාල්ලි ඉන්න කෙනෙක්ට උනත් යාපනයේ ඉන්න කෙනෙක් කම්පියුටර් එකේ තියෙන ඕනම ෆයිල් එකක් කොපි කරලා පේස්ට් කරලා තමන්ගේ කම්පියුටර් එකට සේව් කරගන්න පුළුවන් සිස්ටම් එකක් ගැන. ඉතින් පහළ තියෙන subscribe button එක ක්ලික් කරන ගමන් bell icon එක ක්ලික් කරලා අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අද කතා කරන්න මේ ස්ක්‍රීන් ෂෙයා software එකක් වෙන Anydesk software එක ගැන. මේක link එක මම පහළ description එකේ දාන්නම්. මේක 3.7ක් වගේ පොඩි ප්‍රමාණික මෙගාබයිට් ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් මේකේ තියෙන මේ free download දීලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ machine එකට මේක download කරගන්න. මේ විදිහට තමයි ඔයාලා download කරගත්ත software එක open කරගත්තට පස්සේ interface එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට පේනවා ඇති මේ side එකෙන් තියෙනවා අංක වගේක්. ඒක තමයි ඔයාලගේ address එක. ඉතින් මේ address එක දීලා තමයි ඔයාලට පුළුවන් වෙන්නේ screen එක තව කෙනෙක් එක්ක share කරගන්න. ඔයාලට පුළුවන් ඔයා screen එක share කරගන්න කෙනාගේ address එක මෙන්න මෙතනට දීලා connect කරගන්න. ඔයාලට පේනවා ඇති මම ස්ක්‍රීන් එක එහෙම ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් මම මේ කනෙක්ට් කරන් තියෙන ස්ක්‍රීන් එක තියෙන PC එක තියෙන්නේ ගාල්ලේ. එතකොට මම දැන් මේ වෙනකොට ඉන්නේ පේරාදීනේ. ඉතින් දැන් මම මේ ගාල්ලේ තියෙන PC එකෙන් පේරාදීනේ ඉන්න මගේ PC එකට ෆොටෝ එකක්, ටෙක්ස්ට් එකක්, ඒ වගේම software එක setup file එකක් copy කරලා paste කරගන්න හදන්නේ. ඉස්සෙල්ලාම මම ටෙක්ස්ට් එක copy කරගන්න. ඔයගොල්ලන්ට පේනවාද මේ විදිහට මම ටෙක්ස්ට් එක කොපි කරගත්තා. ඊට පස්සේ මම හදන්නේ මේකේ තියෙන ෆොටෝ එකක් මගේ PC එකට ගන්න. මගේ thumbnail එක මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට thumbnail එක copy වෙනවා. ඊට පස්සේ මම කරන්නේ අර setup file එක මගේ PC එකට ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේ විදිහට setup file එක මම පෙන්නන්නම් ඒකේ size එක කොච්චරද කියලා. MB 122ක් තියෙනවා මේකේ size එක. ඉතින් මම මේකත් අර විදිහටම copy කරලා paste කරගන්නවා මේ file එක. ඔයගොල්ලෝ පේනවා ඇති මේ විදිහට setup file එකක් copy වෙනවා. මේ තමයි මම copy කරගත්ත setup file එක. ඉතින් මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේමයි මම අර අනිත් ස්ක්‍රීන් එකට ගිහිල්ලත් පෙන්නන්නම් මේ ෆයිල් එක මේ විදිහට. මේ වගේ ඔයාට අනෙක් කෙනාගේ PC එකේ ඕනම දෙයක් කරන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් එකට ෆිල්ම් එකක් එක වෙලාවෙ බලන්න පුළුවන්. ඉතින් මේ දේවල් දැනගන්න මන්ද පමාවුනේ කියලා කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අතට මම නවතිනවා. ඔබට සුබ දවසක්.